යනකොට ජිප් එකේ දාන් ගියාට එනකොට ගෙනත් බස්සන්නේ නෑ නේ බං. එනකොට ගෙනත් බස්සන්න නෙවෙයි බං. OIC මහත්තයා මේ තත්ත්වය තේරුම් අරගෙන අපි දෙන්නට ගෙදර යන්න දුන්න එකම ලොකු දෙයක්. ආ. කොහෙද චණ්ඩි දෙන්න පයින් යන්නේ? මොන මරාලයක්ද බං මේ පාර මේ කඩන් පහත් වෙන්න යන්නේ. මට පේන්නේ මේකත් මේ අරුන් දෙන්නගේම ඇරියස් කොටයක්ද කොහෙද? යකෝ මේ විදියට මුන් දෙන්න තව මොන ජාතිය මරාලා දාගෙනද දන්නේ? අයියෝ. උන්ගේ පොරියල් ඔක්කොම කන්න ඕන දැන් අපිද බං. බලන් වරුගේ මූණේ හැටි. හරියට නිකන් මේව දෙයක් දැකන නාකි වලහෙක් වගේ හොඳේ. එක්ක ගහන්න එපා යකෝ, ඕක ඇහුනත් අම්බානකට නෙලයි. නෙලන්න අපිට මේ වගේ වෙලාවක ඔබ දන්නේ නැද්ද ගන්න ඕන ක්‍රියාමාර්ග මොකද්ද කියලා? ඈ? මොකද්ද? මොකද්ද කියලා අහන්නේ? දුවපන් ඈ?